සමන්තා චක්කවාලේසු අට්‍රාගච්චන්තු දේවතා සද්ධම්මං මුනිරාජස්ස සුනන්තු සග්ගමොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා ධම්මස්සවන කාලෝ අයං බදන්තා නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු වරහතු සම්මා සම්බුද්දස්ස හැම දිනාටම තිරුවස්සන්න ප්‍රාර්ථනා කරමින් අද පොසොන් පුන් පොහෝ දවසේ ධර්මශ්‍රවණය කරන ලක්වාසී ලෝවාසී ඔබ හැම දෙනාටමත් ඔබේ ජීවිතයට උතුම් ධර්මාවබෝධය පිණිසම උපකාරවෙන නිවන්දොරටුවක් බවට පත්වේවා කියලා මේ ධර්ම දේශනාවදි මුලින්ම අපි ඔබ හැම දෙනාටම ආශිර්වාද කරන. පිංහතුනී පොසොන් පුන් පොහොය අපිට ශාසනික වසයෙන් ඉතාම වැදගත් පුන් පොහෝ දවසක්. විශේෂෙන්ම ශ්‍රී ලාංකික අපිට මිහිදු මහරහත්තන් වහන්සේ අපි සලකන්නේ අනුබුදු මිහිදු මහරහත්තන් වහන්සේ හැටියට. අපට දෙවැනි බුදු කෙනෙක් හා සමානයි මිහිදු මහරහත්තන් වහන්සේ. ඒකට හේතුව අපේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත්වෙලා ඔබ දන්නවා තුන් වතාවක් මේ ලංකා භූමියයට බුදුරජාණන් වහන්සේ වැඩම කරන. හැබැයි අපේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයෙන් නමවෙනි මාසේ මයංගනයට වැඩම කරලා යක්ෂයන්ව දමනය කරලා ගිරි දිවයින නමින් දූපතක් මවල මේ යක්ෂයන් ගිරි දිවයිනට පලවා හැරිය කියලා අපේ ඉතිහාස සඳහන් වෙනවා. ඒවගේමයි පිංගතුනී එදා සුමන සමන් දෙවියන් ඇතුළු පිරිස ඒ මයංගනයේදි බුදුරජාණන් වහන්සේගෙන් බණහලා කේෂ දහතු මිටක් ඉල්ලගෙන මයංගන මහා සෑ ඉදි කරා සුමන සමන් දෙවියන් උතුම් සෝවාන් පලයට පත් වනා කියලා අපි අපේ ශාසන ඉතිහාසය කතා කරන. ඊළඟට බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයෙන් පස්වෙනි අවුරුද්ධ තමයි නාගදීපයට වැඩම කරලා මේ චූලෝදර මහෝදරනා රජවරු අතර මිනි පළගක් නිසා ඇතිවෙන්නගේ ආරවුල සංසිදවන්න. ඊළඟට බුදුරජාණන් වහන්සේ ආයමත් මේ ලංකා භූමියයට වැඩම කරන්නේ බුද්ධත්වයෙන් අටවෙනි අවුරුද්දේ. ඒ මනියක් එක නාග රජ්ජරුවන්ගේ ආරාධනය මත. හැබැයි ඒ ගමනි බුදුරජාණන් වහන්සේ වඩින්නේ තනියම නෙමේ 500ක් මහරහතන් වහන්සේලා පිරිවරාගෙන. ඒ වැඩම කරපු ගමනි කැලනියට විතරක් නෙමෙයි සමන්තකෝට පර්වතය දිවා ගුහාව ඒ වගේම කතරගම කිරිවෙහෙර පිහිටි භූමිය තිස්ස මහාරාම චෛත්‍ය පිහිටි භූමිය මුතියංගන මහා සෑ පිහිටි භූමිය අනුරාධපුරේ ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ පිහිටන තැන රුවන්වැලි මහා සෑ ඉදිවන තැන ජේතවන චෛත්‍යය තූපාරාම මහා සෑ මිරිස වැටි චෛත්‍යය මේ වගේ ස්ථාන ගණනාවක සමාපත්තියෙන් වැඩඉදලා අනාගතයේ මහා විශාල පූජනීය මහා සෑවල් ඉදිවෙන මේ පුුණ්‍ය භූමි බුදුවැසින් දැකලා පූජනීයත්වයට පත් කරලා ආපහු දමදිවට වඩින. හැබැයි පිංහතුනේ අපේ බුදුරජාණන් වහන්සේ මේ වැඩම කරපු මේ අවස්ථාවල ලංකායි බුද්ධ ශාසන ස්ථාපිතවීමක් සිද්ධ උන්නේ. අපිට පේනව මහාවන්සේ අධ්‍යයනය කරනකොට මිහිදු මහරහතන් වහන්සේ දේවානම් පේතිස් රජ්ජුරුවන්ට විස්තර කරනවා පෙර බුද්ධ ශාසන මේ ලංකා භූමිය පිහිටපු ආකාරය ගැන. මේ ලංකා භූමිය මීට පෙර මේ මහා බද්ධකල්පයේ පහළවෙච්ච කකුසඳ කෝනාගමන කාශ්‍යප කියන බුදුරජාණන් වහන්සේලාගේ සම්බුද්ධ ශාසනය පිහිටි භූමිය. එවැනි කාලවල මේ ලංකාව එදා හඳුන්නලා තියෙන්නේ වරදීප මණ්ඩදීප ඕජදීප කියන නංවලින් තමයි මේ ලංකා භූමි ඒ කාලෙ හඳුන්නලතිය.
ඒ බුදුරජාණන් වහන්සේලා වැඩ සිටිද්දිමයි ලංකා භූමිය බුද්ධ ශාසනය පිහිටවල තියෙන. ඒ හැම අවස්ථාවකම ලංකාවේ බුද්ධ ශාසනයේ පිහිටි හැම අවස්ථාවකම පෙර බුදුවරු දහස් ගනම් මහරහතන් වහන්සේලා පිරිවරාගෙන මිස්සක පව්වට තමයි මුලින්ම වැඩම කරන්න. ඒ වැඩම කරලා ලංකා භූමිය ධර්මය දේශනා කරලා ජයශ්‍රී මහා බෝධියේ දක්ෂිණ සාකාව හැම බුදු කෙනෙක්ම අද අනුරාධපුර මහමෙවුණා උයනේ ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ පිහිටපු තැන පිහිටවල තියෙනවා. ඒ බුදුරජාණන් වහන්සේලා බුද්ධත්වයට පත්වෙච්ච මහා බෝධියේ දක්ෂිණ සාකාව කකුසඳ බුදුරජාණන් වහන්සේ බුදුවනේ මහරි බෝධීන් වහන්සේ සෙවනි. ඒ මහරි බෝධියේ දක්ෂිණ සාකාව ලංකා භූමියට වඩම්මල අද ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ පිහිටවපු තැනම කකුසඳ බුදුරජාණන් වහන්සේ විසින්ම පිහිටෝනු. ඒ වගේ මේ බෝධිය අහසින් වැඩම කරපු ඒ රහත් භික්‍ෂුණීන් වහන්සේලා පිරිස ලංකාවේ නවත්තල කකුසඳ බුදුරජාණන් වහන්සේ සමඟ වැඩිය මහරහත්තන් වහන්සේලා 40,000ක් අතරින් දහසක් මහරහත්තන් වහන්සේලා මේ භූමියෙන් නවත්තල තමයි ආපහු දඹදිවට වැඩියා කියලා අපේ ඉතිහාස සඳහන් වෙන්. එමනම් කකුසඳ බුද්ධ ශාසනයේ ලංකාවේ පිහිටි අතීතේ බුදුරජාණන් වහන්සේ වැඩම කරාද මේ භූමියට භික්‍ෂු භික්‍ෂුණී සඟ පිරිසක් මේ භූමිය පිහිටෙව. ඒ වගේම මහාබෝධී දක්ෂිණ සාකාව පිහිටෙව. කෝනාගමන බුද්ධ ශාසනය තුළත් ඔය විදිහමයි සඳහන් වේ. කෝනාගමන බුදුරජාණන් වහන්සේ ලංකාවට වැඩම කරලා 30,000ක් මහරහතන් වහන්සේලා පිරිවරාගෙන වඩින්. ඒ වගේ මද මහමෙවුණා උයනේ ජයශ්‍රී මහා බෝධීන් වහන්සේ පිහිටලා තියෙන තැන උන්වහන්සේ බුදුවෙච්ච දිමුල් බෝධී දක්ෂිණ සාකාව පිහිටෝනු. ඒ බෝධී දක්ෂිණ සාකාව රැගෙන රහත් භික්‍ෂුණයක් අහසින් රහත් භික්‍ෂුණීන් පිරිවරාගෙන අහසින් වඩින. ඒ මහාබෝධිය පිහිටවලාර භික්‍ෂුණී පිරිසක් නවත්තල 30,000ක් මහරහතන් වහන්සේලා අතරින් දහසක් නවත්තල තමයි උන්වහන්සේත් වලින්. එහමනම් කෝනාගමන බුදු හාමුදුරන්ගේ කාලෙත් බුද්ධ ශාසනය පිහිට අද්දී මහාබෝධී දක්ෂිණ සාකාවත් භික්‍ෂු භික්‍ෂුණී සඟ පිරිසත් මේ ලංකා භූමිය පිහිටවල තමයි කෝනාගමන බුදුරජාණන් වහන්සේ ආපහු දඹදිවට වඩින්. කාශ්‍යප බුද්ධ ශාසනය ගැන සඳහන් වෙන්නේ ඒ විදිහට. ඒ කාලෙ ලංකාවේ රාක්ෂයන් නිසා ලොකුව දුරක් ඒ කාලෙ කාශ්‍යප බුද්ධ ශාසනය ලංකාව ජීවත්වෙච්ච මනුස්්‍යයන්ට ඇති වෙනකොට 20,000ක් මහරහතන් වහන්සේලා පිරිවරාගෙන අද මිස්සක පව්ව කියලා අපි හඳුන්වන මෙහින් තලා භූමියටමයි බුදුරජාණන් වහන්සේ වදින්නේ කාශ්‍යප බුදු හාන්දුර. ඒ වැඩම කරලා ලංකා භූමියේ මනුස්්‍යයන්ට මේ රාක්ෂයන්ගෙන් ඇතිවෙච්ච වුවදුර දුරු කරලා මනුස්්‍යයන්ට පිහිට වෙලා ඒ වගේමයි උන්වහන්සේ බුදුවෙච්ච ඒ බෝධීන් වහන්සේගේ දක්ෂිණ සාකාවත් ලංකා භූමියට වඩම්මලා ඒ බෝධීන් වහන්සේ ජයශ්‍රී මහා බෝධී අද රෝපණය වෙච්ච තැනම රෝපණය කරනවා. භික්‍ෂු භික්‍ෂුණී පිරිස ලංකාවෙන් නවත්තල තමයි උන්වහන්සේත් වඩින්. හැබැයි අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ උන්වහන්සේ ලංකාවට වැඩම කරපු අවස්ථා තුනේදිම භික්‍ෂු භික්‍ෂුණී සඟ පිරිස මේ ලංකා භූමී නවත්තල යන්නේ නෑ. ඒ විතරක් නෙමෙයි මහා බෝධී දක්ෂිණ සාකාව පිහිට වන්නෙත් නෑ. බුදුරජාණන් වහන්සේ දකිනු අනාගතේ මිහිදු මහරහත්තන් වහන්සේ ලංකාවට වැඩම කරලා සම්බුද්ධ ශාසනය පිහිටෝනු. මහා බෝධී දක්ෂිණ සාකාව ලංකා භූමිය වඩම්මල පෙර බුදුවරුන්ගේ බෝධීන් වහන්සේලා පිහිටෝපු තැන පිහිටෝනු. අන්න ඒ වෙනුවෙන් අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ වැඩම කරපු අවස්ථා තුනේම අනාගතයේ දිහා බුදු ඇසින් දැකලා මිහිදු මහරහත්තන් වහන්සේ වැඩම කරාට පස්සේ ලංකා සම්බුද්ධ ශාසනය පිහිටන්න අවශ්‍ය පරිසරය ඒ භූමිය සකස් කිරීමයි අපේ බුදුරජාණන් වහන්සේ සිදු කරේ. පිංහතුනි අපේ බුදුරජාණන් වහන්සේ මල් රජදරුවන්ගේ උපවර්තන සාල වනෝද්‍යානය සම්බුදු කෘත්‍ය අවසන් කරලා පිරිනිවන් පෑවට පසුව. උන්වහන්සේ පිරිනිවන් පාල මාස 3ක් ගිය තැන තමයි
මහරහතන් වහන්සේලා 500 නමක් එකතු වෙලා ධර්ම විනය සංගායනා කරන්නට යෙදුණි. මෙන්න ධර්මය, මෙන්න විනය, මෙන්න බුද්ධ ශාසනය කියලා මහරහතන් වහන්සේලා 84,000ක ධර්මස්කන්ධය සංගායනා කළ ආරක්ෂා කර. එදා වැඩහිටිය ශේෂ්ඨ මහරහතන් වහන්සේලාගේ ශිෂ්‍ය අනුශිෂ්‍ය පරම්පරාවල්වලට මේ ත්‍රිපිටක ධර්මය කටපාඩමෙන් අනාගතයට රැගෙන යන්න වෙන වෙනම ශිෂ්‍ය කණ්ඩායන් වලට ත්‍රිපිටකේ පැවරුව. ඊළඟට බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාල අවුරුදු 100ක් ගිය තැන. එදා වජ්ජිපුත්ත භික්‍ෂූන් වහන්සේලා දස අකැප වස්තු කැපයි කියලා විනේ නීති වෙනස් කරගෙන ශාසනය විනාස කරගෙන යන අතරතුර. එදා සබ්භකාමී අස කියන මහරහතන් වහන්සේලා එකතු වෙලා කාලාශෝක නම් රජතුමාගේ රාජ්‍ය අනුග්‍රහය යටතේ අපේ බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාලා අවුරුදු 100ක් ගියන තැන තමයි දෙවනි ධර්ම සංගායනාව කරන්න. ඊළඟට බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාල අවුරුදු 236ක් ගතවෙච්ච තැන ධර්මාසෝක රජතුමාගේ රාජ්‍ය අනුග්‍රහය එදා වැඩහිටිය ශේෂ්ඨත මහරහතන් වහන්සේ තමයි මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේ. උන්වහන්සේ ඇතුළු දහසක් මහරහතන් වහන්සේලා එකතු වෙලා තමයි තුන්වෙනි ධර්ම සංගායනාව කරන්න. මේ මොග්ගලී පුත්තිස්ස මහරහතන් වහන්සේ ගැන හරීම ලස්සන විස්තර ධර්මය සඳහන් වෙනවා. පිංහතුනි දෙවනි ධර්ම සංගායනාව සිදු කරපු මහරහතන් වහන්සේලා ඒ කියන අපේ බුදු හාමුදුරු පිරිනිවන් පාල අවුරුදු 100ක් ගතවෙච්ච තැන. දෙවනි ධර්ම සංගායනාව අවසන් කරලා උන්වහන්සේලා අතර ඉරුදිමත් මහරහතන් වහන්සේලා අනාගතයේ දිහා දිවසිම් බැලුවා. මේ සම්බුද්ධ ශාසනයේ තව කොපමණ කාලයක් ලෝකෙ පවතිනවාද. අනතුරක් උපද්‍රවයක් නැතුව මේ ශාසනය තව කොච්චර කාලයක් මේ සංගායනාවෙන් පස්සේ පවත්වගෙන යන්න පුළුවන්ද. උන්වහන්සේලා දිවසින් දකිනවා තව නොබෝ කාලයක් ගිය තැන අන්‍ය තීර්ථක රජවරු බලවත්වෙනවා. වෙහෙර විහාර විනාස කරනවා. බුද්ධ ශාසනය තුළ බුදු හාමුදුරුව වෙනුවෙන් ගොඩනගපු පන්සල් වෙහෙර විහාර විනාස කරලා ගොඩනගල විශාල ශාසනික විනාසයක් සිද්ධ වෙනවා. ඒවගේම අන්‍ය ආගමිකයන් ශාසනයට විනාස කරන මතවාද මේ ධර්මය හැල්ලු කරන මතවාද සමාජි පතුරුවනු. ඒවා බිඳහෙලල බුද්ධ ශාසනයේ බබලවන්න දක්ෂ ව්‍යක්ත විසාරද බහුස්ෘත භික්ෂුවක් ඒ වෙනකොට අවශ්‍යයි. මේ මහරහතන් වහන්සේලා දිවසිම් බැලුවා මේකට සුදුසු කෙනෙක් ඉන්නවද අනාගතයේ මේ ශාසනික විනාසයට මූුණදීලා ශාසනයේ බේරගෙන ධර්ම සංගායනාවක් කරලා ශාසනයේ බබලවන්න සුදුසු කෙනෙක් ඉන්නවද. පිංහතුන ඒ වෙනකොට මනුස්සලෝක කවුරුත්ම හිටියන. ඊළඟට බැලුවා දිවිය ලෝකේ චාතු මහාරාජක තාවතින්ස යාමය තුසිතය නිම්මාන රති පරනිම්මිත වසවර්තය කියන සදෙව්ලොව. මේ දිවිය ලෝක හයේම මහරහත්තන් වහන්සේලා බැලුවත් දෙවිවරුන්ගේ පුුණ්‍ය ශක්තිය. ඒ අතර පින් ඇති දෙවරු ඉන්න ඕන තරම් රහත්වෙන්න නිවන්දකින්න පින තියෙන ඉන්නවා. හැබැයි සසර පුුණ්‍ය ශක්තියට ශාසනී බබලවන්න තරම් ව්‍යක්ත විසාරද බෞස්ෘත ධර්මදර ඒ ශාසනී බබලවන්න තරන් දක්ෂ කෙනෙක් නෑ දිවිය ලෝකය. ඊළඟට උන්වහන්සේලා දිවසිම් බැලුව බ්‍රහ්ම ලෝකයකවත් ඉන්නවාද. බලනකොට දැක්ක බ්‍රහ්ම තලයක ඉන්නවා දිහාන වඩලා බඹලව සමාපත්තිස්වයෙන් වැඩඉන්න බ්‍රහ්ම දේවතාව තිස්ස නම් වූ බ්‍රහ්ම දේවතාව. මේ මහරහතන් වහන්සේලා ඉරදියෙන් බ්‍රහ්ම ලෝකෙට වැඩම කරා. වැඩම කරලා තිස්ස බ්‍රහ්ම දේවදාව මුණගැහිලා මේ කාරණය සිහිපත් කරලා කීවා ඔබ බොහෝ පෙරපීනුම් ඇති කෙනෙ. ඔබ බොහොම දක්ෂ කෙනෙ. ඔබ ධර්මය ගැන සසර පුරුදු කරපු ව්‍යක්ත විසාරද බෞස්ෘත සසර පුරුද්දක් තියෙන කෙනෙ. ඔබ මනුලුවට එන්න. අනාගතයේ බුද්ධ ශාසනය මේ වගේ විශාල විනාසයක් වෙනවා. ඔබ මනුස්සලෝකට ඇවිල්ල ශාසනය බබලවන්න. ශාසනය ආරක්ෂා කරන්න මනුස්සලෝකට එන්න. මුලදි කැමති උන්නේ. මේ බ්‍රහ්ම දේවතාව කියනවා මං කාම ලෝකෙ තිහා හැරිලවත් බලන්න කැමති නෑකි. පිංහතුනි බ්‍රහ්ම ලෝක කියලා කියන්නේ පංච කාමයන් ඉක්මවාගිය තැන.
ධ්‍යාන වඩලා භාවනා කළ බ්‍රහ්ම තලවල උපදින්නේ සමාධිය දියුණු කරගත් අය. මේ බ්‍රහ්ම දේවතාව කෙන මං පංච කාමයන් දිහායි හැරිල්ලවත් බලන්න කැමති නෑ මේ කාමලෝක දිහා. ඒ වෙලා මේ මහරහතන් වහන්සේලා ඉල්ලීමක් කරා සාමීන්නේ දේවතාව ඔබහන්සේට ශාසනය වෙනුවෙන් බුද්ධ ශාසනය වෙනුවෙන් මේ කැපකිරීම කරන්න වෙනවා. ඔබහන්සේගේ තීරණය ගැන හිතන්න නැවත නැවත කියනකොට තුන්ගනි වතාව ආරාධනය පිළිගත්ත. හොඳයි මං ශාසනය වෙනුවෙන් මනුලොවට එන්නම් කියලා. අන්නේ බ්‍රහ්ම ලෝක හිටපු තිස්ස කියන බ්‍රහ්ම දේවතාව තමයි මහරහතන් වහන්සේලාගේ ආරාධනය මත බඹලවින් චුත වෙලා මනුලොවට ඇවිල්ලා පිළිසිඳ ගත්තේ මවකුසක. උන්වහන්සේ තමයි බ්‍රහ්ම ලෝක හිටපු තිස්ස බ්‍රහ්ම දේවතාව මනුලොව මොග්ගලී පුත්ත තිස්ස මහරහතන් වහන්සේ බවට පත්වේ. එදකට පිංහතුනි බුදුරජාණන් වහන්සේ පිරිනිවන් පාල අවුරුදු 236ක් ගිය තැන තමයි තුන්ගනි ධර්ම සංගායනාව කරන්න. ඒ වෙනකොට උන්වහන්සේත් බොහොම වයෝවෘදයි. අවුරුදු 120ක් වැඩ හිටිය. උන්වහන්සේ ඒ වෙනකොට ශාසනය හිටපු බොහෝම ධර්මදර ඒ වගේම උන්වහන්සේ ත්‍රිපිටක ධර්මය ගැන මනා කටපාඩමෙන් දරාගත්ත ව්‍යක්ත විසාරද බහුස්ෘත ධර්මදර කෙනෙක්. එදා ධර්මාශෝක රජ්ජුරු මේ මොග්ගලී පුත්ත තිස්ස මහරහතන් වහන්සේ ගැන ආරංචි වෙලා ඔබ අහලතිනවා ධර්මාශෝක රජ්ජුරුව මුලදි ධර්මාශෝක හැටියට නෙමේ මිනිස්සු පිළිගත්තේ. විශාල යුද්ධයක් කරලා දඹදිව අධිරාජ්‍යයක් බවට පත් කරගත්තා. ඔය අවට අදා අපි හඳුන්වන පාකිස්ථානය ඇෆ්ගනිස්ථානය බංගලදේශය වටේ තියෙන රටවල් ගණනාවක් එදා දඹදිවත් එක්ක එකට තිබිච්ච ධර්මාශෝක රජ්ජුරුවන්ගේ අධිරාජ්‍යයට අයිති ප්‍රදේශ. මේ රජ්ජුරුව හැබැයි යුද්ධය අවසන් වෙලා කාලිංග යුද්ධය කියලා හැදින්වේ. විශාල පිරිසක් ලක්ෂ ගනම් මිනිස්සු මිය ගිය යුද්ධයක් කියන්නේ බොහොම මනුස්්‍යයන්ගේ ජීවිත දෙපැත්තට බෙදිලා රජවරු බලය වෙනුවෙන් මරාගන්න දෙයක්. එදකොට ඒ වෙලාවේ අවසානයේ මිනිස්සුම කියන්න ගත්ත මේ රජ්ජුරුවෝ චණ්ඩාසෝක බොහොම යුදකාමි රජෙක්. හැබැයි යුද්ධය අවසන් වෙලා මිනිස්සුන්ගේ විලාප ලේ කඳුළු දුක මිනිස්සු යුදබිමේ මැරිලා වැටෙන ආකාර මේවා රජ්ජුරුවන්ට මතක් කෙන. දවසක් රජ්ජුරුව බොහොම දුකෙන් මේ ගැන සිහිකර කර ඉන්නකොට ජීවිතය ගැන පුංචි සාමනේර සාමීන් වහන්සේ නමක් හැබැයි රහතන් වහන්සේ නම නීග්‍රෝධ සාමනේරයන් වහන්සේ පාරක් දිගේ වීදියක වඩිනෝ. ඉක්මන්ට රාජ බටයන් යවල උන්වහන්සේ මාලිගාවට වඩම්මගෙනා. උන්වහන්සේට වැඳලා උන්වහන්සේගෙන් ඉල්ලි මක්රා ස්වාමිනි ඔබහන්සේ කැමති තැනකින් මේ මාලිගාව වැඩයින්. මේ සාමීන් වහන්සේ වැඩ හිටිය රජ්ජුරුවන්ගේ සිංහාසනය මත. රජතුමාට ධම්ම පදය අපමාද වර්ගය විස්තර කරමින් දහම් දෙසුව. එදා තමයි රජ්ජුරුව තෙරුවන් සරණගේ ධර්මය ගැන පැහැදුනි. බලන්න මේ අධිරාජ්‍ය අවුරුදු 7ක් වයස ඇති පුංචි සාමනේර සාමීන් වහන්සේ නමකගෙන් බණහලා ශාසනය ගැන පැහැදුනා. ඊළඟට වික්ෂූන් වහන්සේලා ගැන හොයන්න ගත්ත බුද්ධ ශාසනය ගැන විස්තර හෙව්ව. අන්නේ හොයනකොට තමයි දැනගත්තේ මොග්ගලී පුත්ත තිස්ස මහරහත්තන් වහන්සේ. ඒ වෙනකොට වැඩ හිටිය ශේෂ්ඨත මහරහත්තන් වහන්සේ. උන්වහන්සේ වඩම්මගෙනාව තමන්ගේ රාජ්‍යයට. ඒ වෙලාවේ ඒ නගරයට වඩම්මගෙනාපු වෙලාය උන්වහන්සේට වන්දනා කර ලහනව සාමීනය මට ප්‍රාතිහාරයක් පෙන්න්නන මගේ හිත පහදවන්න. මොග්ගලී පුත්ත තිස්ස මහරහතන් වහන්සේ අභිඥ්ඥා පාදක ධ්‍යානයකට සම්වැදිලා පොළොව එක පැත්තා මුහුදේ රල හමනවා වගේ සෙලවෙන්න සැලැස්වා කියන. රජතුමාගේ ඇඟ කිලිපොලාගෙන ගිය. රජ්ජුරුත් ඇතිගත්තා. ඒ ප්‍රාතිහාර දැකල රජ්ජුරුවෝ පුදුමෙන් පුදුමට පත්වෙලා කියනො සාමීනි. බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ මේ තරං ඉරදි බල සම්පන්න නම් ඒ බුදුරජාණන් වහන්සේ මොන තරම් බල සම්පන්න කෙනෙක් වෙන්න ඇද්ද. සාමීනී ඒ බුදුරජාණන් වහන්සේගේ ධර්මය ඉස්කන්ද වසයෙන් කොච්චරක් තියෙනවාද කෙලෙහු. මොග්ගලීපුත්ත තිස්ස මහරහතන් වහන්සකින රජතුමනේ 84,000ක ධර්මස්කන්ධයක් තියෙනවා කිය. එහෙම නං
මම මේ දඹදිව් තලේ යොදුනෙන් යොදුන වෙහෙර විහාර 84,000ක් ඉදි කරනවා කියලා ධර්මාසෝක රජ්ජුරු 84,000ක් වෙහෙර විහාර ඉදි කෙරෙව. ඒ වගේම සියලු වෙහෙර විහාරවලට රාජ්‍ය අනුග්‍රහයෙන් සැප සම්පත් දානමාන සිව් පසේ උපරිමෙන් ලැබෙනවා. එහෙම යනකොට දැන් රජ්ජුරුවන්ගේ අනුග්‍රහයත් එක්ක අන්න තීර්ථකයෝ කල්පනා කරා දැන් රජ්ජුරුවන්ගෙන් අපිට සැලකිලි නෑ. අපිට දානි ටිකක්කත් ආහාර ටිකක්කත් හොයාගන්න විදිහක් නෑ. අපිට උදව් කරන මිනිස්සුත් දැන් අඩුයි. අපිත් ඔය බුද්ධ ශාසනයටම සිවුරු පොරෝගෙන ඇතුල්ලෙමු කියලා අන්න තීර්ථකයෝ විශාල පිරිසක් හොරට සිවුරු පොරෝගෙන ඇත්ත පැවිද්දො නෙමේ නිවන් දකින්න පැවිදි වුණත් නෙමේ. හොරට සිවුරු පොරෝගෙන බොහෝ පිරිසක් ශාසනයට ඇතුල් වෙලා තම තමන්ට ඕන විදිහට අර රාජ්‍ය අනුග්‍රහයෙන් ලැබෙන සැප සම්පත් බුක්තිවිදිමින් ධර්ම විනය වෙනස් කර කර විකෘති කර කර යන්න පටන් ගත්ත. ඔන්න ඔය වෙලාවෙ තමයි ඒ වෙනකොට අවුරුදු ගානක් පොය කර්ම කරලා නෑ විනේ කර්ම කරලා නෑ. හැබැයි රජතුමා බුද්ධිමත්. රජතුමා දවස ගානි පුරුද්දක් තියෙනවා කොච්චර කටයුතු තිබුණත් අධිරාජ්‍යයෙක් වුණත් හවස නින්දට යන්න පෙර ස්වාමීන් වහන්සේ නමක් වඩම්මල නිතර බණහන පුරුද්දක් තිබුණ. රජ්ජුරු බුද්ධිමත් නිසා දවස ගානි බණහනකොට රජ්ජුරුවන්ට කාලයක් යනකොට වැටහින්න ගත්තා දැන්දැන් බණ කියන්න වඩින ස්වාමීන් වහන්සේලා මේ කියන ධර්මය මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. බුදුරජාණන් වහන්සේගේ ධර්මය එකක් වෙන්න එපෑ. ඇයි මේ සාමීන් වහන්සේලා එක අදහස් කියන්න. එක දවසක වඩින ස්වාමීන් වහන්සේ නමක් ඔන්න එක මතයක් කියන. ඊළඟ දවස වඩින ස්වාමීන් වහන්සේ තවත් ධර්මකාර වෙන විදිහකට කියන. ඊළඟට තවත්වයක් කියන. බණ 10ක් ඇහුවොත් අදහස් 10ක්. හැබැයි රජ්ජුරෝ කල්පනා කරා බුදුරජාණන් වහන්සේගේ ධර්මයම නම් කියන්නේ ඒ ධර්මය එක අරමුණක් තුළ එකක් වෙන්නවා. මේ සාමීන් වහන්සේලා මොකක් හරි ප්‍රශ්නයක් තියෙනවා. මොග්ගලී පුත්තතිස්ස මහරහතන් වහන්සේ මුණ ගැහිලා මේ කාරණය ගැන කතා කර. උන්වහන්සේ රජතුමාව දැනුවත් කරා රජතුමනී මේ ශාසනය ඇතුළට අන්න තීර්ථකයෝ විශාල පිරිසක් සිවුරු පොරෝගෙන ඇතුල් වෙලා. තම තමන්ගේ මතවාද ධර්මී හැටියට කියාගෙන බොහෝ පිරිසක් ධර්මය විකෘති කරගෙන වෙනස් කරගෙන යන. ඒ නිසා ධර්ම සංගායනාවක් කරලා බුද්ධ ශාසනය ආරක්ෂා කර යුතුයි. අන්නේ වෙලාවේ ධර්මාසෝක රජ්ජුරෝ විනේ ගැන හොඳට හදාරලා මහරහතන් වහන්සේලගේ උපදෙස් පරිදි මොග්ගලී පුත්තතිස්ස මහරහතන් වහන්සේගෙන් උපදෙස් අරගෙන ශාසනයට හානි කර ධර්ම විනය විකෘති කරපු බොහෝ පිරිසක් සිවුරු දරාගෙන හිටපු 60,000ක් හොයලා ශාසනින් ඉවත් කරලා සිවුරු අරවල ශාසනින් එලියට ඇරිය කිය. ඒ කියන ඇත්ත පැවිද්දොන්නේ මේ බොරුවට සිවුරු පොරෝගෙන හිටපු 60,000 තෝරලා ශාසනින් එලියට ඇරිය. ශාසනය විනාස කරන්න ඇතුව ගිහින් කුඹරක් කරගෙන හරි ඉන්න කිය. ඊට පස්සේ මොග්ගලී පුත්තතිස්ස මහරහතන් වහන්සේ රජතුමා දැනුවත් කරා රජතුමනි ධර්ම සංගායනාවක් කරන්න දැන් කාලයයි. ඒ සංගායනාවේදි අර ශාසනයට විරුද්ධ මත පතුරෝපු සකවාද 500ක් පරවාද 500ක් හැටියට ශාසනයට විරුද්ධ මත දහසක් ඒ වෙනකොට පතුරෝල තිබුණකි. ඒ ඔක්කෝම ධර්ම විනය කරුණු තුළින්ම ඒවා කණ්ඩනය කරලා ධර්ම සංගායනාව සිදු කරා. දහසක් රහතන් වහන්සේලා එකතු කරගෙන තමයි මොග්ගලී පුත්තතිස්ස මහරහතන් වහන්සේගේ ප්‍රධානත්වයෙන් තුන්වෙනි ධර්ම සංගායනාව කෙරේ. අන්නේ ධර්ම සංගායනාවෙන් පසුව තමයි රජතුමා කල්පනා කරන්න මේ උතුම් ධර්මය දඹදිවට පමණක් සීමාවිය යුතු දෙයක් නෙමේ. ලෝකෙ අනෙක් රටවලටත් ව්‍යාප්ත කරන්නට ඕන. ඒ අනුව ධර්මදූත කණ්ඩායම් ගණනාවක් තෝරල ඒ වෙනකොට වැඩහිටිය රහතන් වහන්සේලා අතර බොහොම ව්‍යක්ත විසාරද ධර්ම කතික ධර්මදර මහරහතන් වහන්සේලා ඒ රටවලට ධර්මප්‍රචාරය පිණිස රටවල් 9කට පිටත් කර. ඔය අතර ඒ වෙනකොට ලංකාවේ රජකං කරේ ඔය ධර්ම සංගායනාව පැවැත්වෙච්ච කාලෙ වෙනකොට මුටසීව කියන රජ්ජුරු. ඒක අට පිංහතුනි දේවානම්පිතිස්ස රජ්ජුරුවන්ගේ පිය රජ්ජුරු.
ඒ කාලෙ මේ ධර්මය බබලවන්න තරම් කැන රජ්ජුරුව බොහොම වයෝවෘදයි. රජ්ජුරුව බොහොම ලෙඩගානේ අන්තිම කාලි. හැබැයි ධර්මාසෝක රජ්ජුරු බුද්ධිමත්. රජතුමා දන්නවා ඊළඟට රජවෙන්නේ මේ මුට සීව රජ්ජුරුවන්ගේ පුතා තිස්ස කුමාරය. එදකොට ඒ ලිපි ගණු දෙනු කරලා සම්බන්ධතාව ගොඩනගා ගත්තා. මිහිදු මහරහත්තන් වහන්සේ ඇතුළු මේ කණ්ඩායම ලංකාවට වැඩම කරන ගමන ටිකක් ප්‍රමාද කර. මුට සීව රජ්ජුරුවන්ගෙන් පස්සේ තිස්ස රජතුමා දේවානම්පේ තිස්ස වෙන්න පස්සේ. මුලින් තිස්ස හැටියට තමයි අභිෂේක ලබන්න. ඒ අභිෂේක ලැබුවට පස්සේ දඹදිව මේදා අධිරාජ්‍යයක් හැටියට පාලනය කරපු ධර්මාසෝක රජ්ජුරු දූත පිරිසක් අතේ අනෝතත්ත විලෙන් පැංගෙව්වා කියන. ඒ වගේම රන් ඔටුනු රාජ ආභරණ රාජ සලු පිළියෙක් ගෞරව නාමයක් පිටත් කරලා පිරිසක් අතේ වනවා දෙවියන්ට ප්‍රිය වූ දේවානම් පිය කියන ගෞරව නාමේ දඹදිව අධිරාජ්‍යයක් බවට පත් කරපු ධර්මාසෝක රජ්ජුරුවන්ගේ තිස්ස රජතුමාට ලැබිච්ච ගෞරවනාමය. ඒ ගෞරවනාමය ඇතුව දෙවනි වතාවට දෙවනි අභිෂේකයක් ලැබවා කිය. ඒ තමයි දේවානම් පිය තිස්ස නමින් තිස්ස රජතුමා දෙවනි වතාවට ආයමත් අභිෂේක ලබන. දැන් යාලුකම මිත්‍රත්වය ගොඩ නගාගත්තා. සන්නසකින් පණවිඩයක් කිව්ව ප්‍රිය නිරිදුරි. මං බුදුන් සරණ ගියා. මම ධර්මය සරණ ගියා. මම ශ්‍රාවක සංඝයා සරණ ගියා. මං මේ බුද්ධ ශාසනය උපාසකෙක් බවට පත් වනා. නුඹටත් ඒ උතුම් ශාසනික ලාබේමන් ලබා දෙනවා කියලා කලින්ම පණවිඩයක් එවල තිබුණේ. ඔන්න ඔය පණවිඩේ ප්‍රතිඵලයක් හැටියට තමයි පොසොන් පුන් පොහෝ දවසේ අද වගේ පොසොන් පුන් පොහෝ දවසක. එදා මිස්සක පව්වට මිහිදු මහරහත්තන් වහන්සේ ඉත්තිය උත්තිය සම්බල බද්ධසාල සුමන සාමනේරයන් වහන්සේ බණ්ඩුක උපාසකතුමා බණ්ඩුක උපාසකතුමත් අනාගාමි කෙනෙක් මේ පිරිස අහසින් මේදා වැඩම කරන්න මිස්සක පව්වට. පෙංගතුනි අපේ ඉතිහාස සඳහන් වෙනවා ඒ වෙනකොට අනුරාධපුරේ තමයි රජ්ජුරුවන්ගේ රාජධානිය රාජ්‍ය නගරේ. මිහින් තලේ ආශ්‍රිත ප්‍රදේශ විශාල කැලයක් වනාන්තරේ. දැම් බලන්න අර පණවිඩ ඒවල තිබුණට තාම මේ බණහලා පිම් පව් කුසල් අකුසල් හොඳ නරක පන්සිල් ගැන දන්න රජෙක් නෙමේ ඒ වෙනකොට දේවානම් පෙතිස්ස රජ්ජුරු. පෝය දවස දැම් පොසුන් පෝය දවසක්නේ. පෝය දවසටත් 20,000ක් අමාත්‍යවරු සේනාව පිරිස පිරිවරාගෙන රජ්ජුරුව විනෝදෙට දඩේ මේ කිය. දැම් මේ විනෝදෙට කන්න නැතුවන මේ විනෝදෙට යන්න. එදා විශාල පිරිසක් එක්ක දඩේ මේ අද්දි. ඔබ ඔය මුවාගේ කතාව මුවා පස්සෙ පැන්නෝ බොයි කතාටික අහලති නොන් දැන් ඉතිහාසය ඔය පොත්තල සඳහන් වෙන්නේ රජතුමා මෙහෙම දඩේ මේ යනකොට මේ මහ වනාන්තරේ රජ්ජුරුවන්ගේ හැම වෙලායම් පසු පසින් අමාත්‍යවරු අර විශාල පිරිසක් රජ්ජුරුවන්ට රැකවරණයත් එක්ක තමයි රජ්ජුරුවයන්. ඒ මොහොතේ තමයි අහසිම්ම මිස්සක පව්වට මේ මිහිදු මහරහත්තන් වහන්සේලා ඇතුළු රහතන් වහන්සේලා පිරිස වැඩම කරේ. එතනදේ භූමියේ හිටිය ඔක්ෂ දේවතාවේ. මේ දේවතාවා කල්පනා කරා රජතුමාව මේ පිරිසෙන් තනි කරගෙන. මිහිදු මහරහත්තන් වහන්සේ ඉන්න තැනට රජතුමාව එක්කරගෙන එන්න ඕන. ඒ වෙනුවේ මුවෙක් විදිහට වෙස් වලාගෙන රජ්ජුරුවන්ට පෙනී හිටිය. රජතුමා ඊතලේ අරගෙන මේ මවා පසු පස පන්නනවා. ටිකතුරක් යනකට ඒ පැත්තෙන් නොපෙනී තව පැත්තකින් මවා පේනවා. ඒ පැත්තට හැල්ල පන්නනවා. ඔහොම ඔහොම ගියා අර පරොතේ ළඟට එනකොට මවා නොපෙනී ගිය. රජ්ජුරුව එක පාට බයිවෙලා වටපිට බැලවා. ඒ බලනකොට තමයි තිස්ස කියලා මේ මිහිදු මහරහතන් වහන්සේ කතාකට කවුද මගේ නම කීව කියල බැල. ඒ වෙලාවේ ඔබහන්සේලා කවුද කියලාහන්. මොක දැර කලින් භික්‍ෂූන් වහන්සේලා දැකලා අඳුනගන්න බනහලා ඒ පුරුද්දක් නෑ පණවිඩේ විතරයි තිබුණ. ඒ වෙලාවේ තමයි අපි බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවකයෝ ධම්ම රාජස්ස ශ්‍රාවක. අපි ධර්ම රාජයන් වහන්සේගේ ශ්‍රාවකයෝ. මේ දඹදිව් තලේ නම් ජම්බුද්වීපයේ නම් මේ ලංකාවට වැඩම කරේ. අන්න එතකොට මතක් වුණා කලින් මට දැනුම් දීලා පණවිඩයක් එවල තිබ්බනේ ධර්මාසෝක රජ්ජුරුව කියලා.
එතනදි තමයි අම්බ පැනේ ඥාති පැනේ ඔය ප්‍රාස් කතා කරලා ඒ වෙලාවේ අර අමාත්‍යවරු පිරිසත් ඔන්නාව එතට මේ සියලු දෙනාම දුනු ඊතල පැත්තක තියලා ඒ වෙලාවේ වන්දනා කරගෙන බණැහු අන්න එතනදි තමයි චුල්ලහත්ති පදෝපම සූට්‍ර දේශනාවෙන් මිහිදු මහරහත්තන් වහන්සේ රජ්ජුරුවන්ට බණ කියන්න. පිංගතුනේ අපි බොහෝ වෙලාවට පොසොන් පෝය එනකොට මිහිදු මහරහතන් වහන්සේ චුල්ලහත්ති පදෝපම සූත්‍රයෙන් දහම් දෙසවා කියලා අහලතියෙනවා. ඒ චුල්ලහත්ති පදෝපම සූත්‍රය සඳහන් වෙන්නේ ඇතෙක්කුගේ පියවර සටහන් උපමා කරගෙන කෙනෙක් මහ වනාන්තරයේ ඇවිදගෙන යන කෙනෙක් විශාල හස්තියෙක්ව හොයාගන්න හැටි. ඒ ඇතාගේ පියවර සටහන් ඔස්සේ ඇතා හොයාගෙන යන කෙනෙක් ඇතාගේ පියවර සටහන් ඊළඟට ඇතා උස්තැන්වල අතුබිඳපු තැන් පිටාතුල්ලපු තැන් මේ ලකුණු ඔස්සේ ගිහිල්ලා ඊළඟට ඒ හස්තියාව දකිනකම් ඒ ලක්ෂණ ඔස්සේ ගිහිල් ඇතා දැකගන්න. ඒ වගේ තමයි කෙනෙ බුදුරජාණන් වහන්සේ නමක් අවබෝධයෙන් සරණයන ආකාරය ශාසනය තුළ අවබෝධයෙන් පහදින ආකාරය තමයි සාරංසයක් හැටියට ගත්තොත් චුල්ලහත්ති පදෝපම සූට්‍ර සඳහන්වෙන්. එතකොට මේ දේශනාවෙන් බණහල් රජ්ජුරුව ඇතුළු පිරිසට ශාසනය ගැන බුදුහාන්දුරුව ගැන ලොකු පැහැදීමක් ඇතිව. දැම් බලන්න මේ වැඩ පිළිවල. ඉස්සල්ලාම රටකටාවට පස්සේ පහදවන්න ඕනේ රටේ රජ්ජුරු. ඒ රටේ පළවෙනි පුර වැසිය. ඊළඟට රජ්ජුරුවෝ දැම් බණහල ඉවරලා කිව සාමීනේ ඔබහන්සේලා එහෙමනම් දැන් ඉතින් අපිත් එක්කම වඩිමුකි අනුරාධපුරයට මගේ මාලිගාවට බොහන්සේලට මං එහි පහසුකන් සලස්සන්නන් කිය වැඩේ. මිහිදු මහරහතන් වහන්සේකෙන රජතුමනී අදාපිට කාරයක් තියෙනවා පැවරිලා. අපි හෙට එන්නම් රජ්ජුරු ඇතුළු පිරිස යන්න කිය. ඒවෙලේ එහෙනම් සාමීනී ඔබහන්සේලා හෙට දානටම වඩින් ඔබහන්සේලාට ආහාරපාන් දානමාන මං මගේ මාලිගාව හෙට සකස් කරනවා කියලා ඔන්න පසුවදා දානටත් ආරාධනා කළ තමයි ගිය. එදා රාත්‍රී ඔන්න බලන්න මිහිතු මහරහතන් වහන්සේගේ දෙවනී ලක් දැම් පළවෙනියට පැහැදිවි රටේ රජ්ජුරුවන්. ඊළඟට ඒ රටේ කාලයක් තිස්සේ. ධර්මයක් නැතුව කාලයක් පවතිනකොට මිනිස්සු නොයෙක් ඇදහිලි විශ්වාස යකුන් යක්ෂණය අදහපු කාලය ඔබහල ඇති චිත්ත රාජ කාලවේල කියලම යක්ෂයන්ට වැඳුම් පිදුම් කරා පුද පූජා කරා කියලාති. එතකොට ඔය වගේ නොයෙක් යක්කු යක්ෂණය අදහගෙන ඉදලතිය. ඔය අතර දැම් මේ අයගෙන් ඊළඟට බාධාවල් කරතරයට පුළුවන් ධර්මය ව්‍යාප්ත කරගෙන යනකොට. මිහිදු මහරහතන් වහන්සේ රාත්‍රී දැ පොසොන් දවසේ හදේලිය පැතිරිලා කරුවලයි මහරාත්‍රී මිස්සක පව්වෙදී. ඒ වැඩම කරපු රහතන් වහන්සේලා අතරින් සුමන සාමනේරයන් වහන්සේ බොහෝම ඉරදි බල සම්පන්න කෙන උන්වහන්සේට කතා කරලා කියනවා. ඔබහන්සේ අභිඥා පාදක ධ්‍යානයකට සමවැදිලා මේ ලංකා භූමිය පුරාම දෙවිදේවතාවරුන්ට යක්ෂයන්ට අමනුස්්‍යයන්ට උක්ෂ පර්වත විමාන කරගත් දෙවියන්ට දේවතාවරුන්ට භූමාටු දෙවියන්ගේ ඉදං අකනිටා බඹලවට මැහෙන්න බණහන්න එන්න කියලා මිස්සක පවට ආරාධනයක් කරන්නකි. දැන් ඔබ හිතන්න සාමාන්‍යයෙන් අපි කතා කරලා කෑගහල කිව්ව කටහඬ පැතිරෙන ප්‍රමාණයක් තියෙන. හැබැයි ඉරදි අපිට හිතාගන්න බෑ ඉරදි විසේ අචින්තයයි. ඉරදියෙන් ගෝසාාවක් පතුරෝනකොට ධර්මය සඳහන් වෙනවා ඒ ඉරදියෙන් පතුරෝන හඬ යම් යොදුම් ගානක් ඈතට වේවා මේ ළඟ ඉදම් කතා කරන වගේ හඬ ළඟින් ඇහෙනවා. එක තමයි ඉරදිය සභහන්. මේ මහරහත්තන් වහන්සේ අභිඥා පාදක ධ්‍යානයකට සමවැදිලා අර ගල මුදුනට වැඩම කරලා ඒ මත වැඩඉඳලා තමයි ආරාධනයක් කරන්න සමන්තා චක්කවාලේසු අත්‍රා ගච්චන්තු දේවතා සද්ධම්මං මුනිරාජස්ස සුනන්තු සග්ග මොක්කදා ධම්ම සවන කාලෝ අයං බදන්තා ධම්ම සවන කාලෝ අයං බදන්තා ධම්ම සවන කාලෝ අයං බදන්තා කියලා ආරාධනයක් කර. මේ ධර්මය ශ්‍රවණය කරන්න කාලයයි බණහන්න කාලයයි මේ ධර්මය ශ්‍රවණය කරන්න පැමිණෙත්වා සුනන්තු සග්ග මොක්කදම් මේ ධර්මය ශ්‍රවණය කරලා උතුන් නිවන අවබෝධ කරගන්න පැමිණෙත්වා කියලා ඔන්න
ආරාධනා කර දැම් මේ මිනිස්සුන්ට නෙමේ යක්ෂයන්ට අමනුස්්‍යයන්ට උක්ෂ පරුවත විමාන කරගත් අයට දෙවිදේවතාවන්ට මුළු ලංකාභූමිය පුරාම පැතිරේ. ඒ වගේම දිවිය ලෝකොල දෙවියන්ටත් ඒ ආරාධනය කර. මුළු මිස්සක පවෝම අතුරු සිදුරු නැතුව දෙව් බමුන්ගෙන් යක්ෂයන්ගෙන් අමනුස්්‍යයන්ගෙන් එදා රාත්‍රී පිරි ලගිය. මිහිදු මහරහතන් වහන්සේ දෙවනියට ඒ අය අරමුණු කරගෙන දේශනා කරපු දේශනාව තමයි සමචිත්ත පරියාය සූත්‍රය පොසොන් දවසි රාත්‍රය. ඒ දේශනාවෙන් මිහිදු මහරහතන් වහන්සේ දහම් දෙසවා සමචිත්ත පරියාය සූට්‍ර දේශනා. ඒ දේශනාවෙන් බණහලා බොහෝ දෙවිදේවතාවරු ධර්මාවබෝධි ලැබුව. බොහෝ පිරිසක් ශාසනය ගැන හිත පැහැදෙව්. දැන් ඔන්න පසුවදා දැන්වන පොසොන් දවසට පහෝද උදෑසනින් රජ්ජුරුව කරත්ත පෙළක් බොහෝම ගෞරවාන්විතවල සරසල පිටත් කරලා එව්වා උන්වහන්සේලා දානට වඩම්මගෙනන්න දැම් මිසක පවට කරත්ත පෙළක් උදේ පාන්දරින් පිටත් කර. මිහිදු මහරහතන් වහන්සේ ඒ අයට කියනවා බුදුහාන්දුරන්ගේ ශ්‍රාවකයෝ මේ සත්තු ඇදගෙන යන සතුන්ගෙන් ඇදගෙන යන මේ රථවල යන්න කිය මොකද ඒ කාලේ අද තියෙන යානවාහන නෙමේ සතුන් එක් අස්ව කරත්ත ගොන්නු බැඳපු කරත්ත මුල් කාලේ භික්‍ෂූන් වහන්සේලා ඒ වගේ රථවල ගමන් කරලා මිනිස්සු නින්දා පහස කරන මේ ශ්‍රමණ සාක්‍ය පුත්‍රයන්ට කිසි අනුකම්පාවක්න අර සත්තු කොච්චර පවුද කොච්චර අමාරුවෙන්ද මේ වැදගෙන යන්න මේ සත්තුන්ට හිංසාවක් නේද කියලා මිනිස්සු ගරා කර තින් බුදුරජාණන් වහන්සේ ඒ කරුණු දිහා බල්ල විනය නීතියක් පනවල තියෙනවා භික්‍ෂූන් වහන්සේලාට සතුන් ඇදගෙන යන මේ රථවල යන්න එපා කියලා නැගල. ඒ වෙලා මිහිතු මහරහතන් වහන්සේ කියෙන එක අපට සුදුසුනේ ඔබ යන්න අපි එන්නම් කියලා කරත්තවලටත් කලින් අහසට පැනනැගල අහසිම්ම මාලිගාව මිදුලට අහසින් වැඩියා මේ රහතන් වහන්සේලා පිරිස ඊළඟට සඳහන් වෙනවා එදා පොසොන් දවසම රාත්‍රී අර බණ්ඩුක උපාසකතුමාවත් පැවිදි කෙරෙව්. එතකොට එදා බණ්ඩුක උපාසකතුමා රාත්‍රීම අ සමචිත්ත පරියාය දේශනාව හලා ඒ වෙලා භාවනා කරල රහත්වෙන. තක දැම් මේ ඉන්න ඔක්කොම රහතන් වහන්සේලා. දැන් දහවල් දෙවනි දවස් දහවල් මාලිගාව දානය පූජා කළ අවසන් වෙලා බණහන්න ඉස්සරහෙන් වාඩි වුණා අමාත්‍යවරු රාජකය පිරිස බිසෝවරු කාන් රජ්ජුරුවන්ගේ අන්තපුරවලාය ඒ අතර අනුලා බිසව ප්‍රධාන 500ක් විතර කාන්තාව බොහෝ පිරිසක් හිටිය. මිහිදු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කරලා දෙවනි දවස ඒ අය අරමුණු කරගෙන දේශනා කරන්න පේතවත්තු විමානවත්තු. සච්ච සංයුක්තය ඔන්න ඔයි දේශන පෙළ මතකතයක් පේතවත්තු. අපි ගොඩාක් බනවලට දේශනාවලටය බහලතිය. පේතවත්තු කියලා කියන්නේ අකුසල් කරලා ප්‍රේත ලෝක ඉපදිච්ච ප්‍රේතයන්ගේ ජීවිත කතා. විමානවත්තු කියලා කියන්නේ පින්දහම් කරලා මරණ මංචකයේ පින බලවත් වෙලා දිවියලෝක ඉපදිච්ච දෙවියන්ගේ ජීවිත කතා. එවැනි සිදුවීම් සිය ගානක් ධර්මී සඳහන් වෙනවා. වෙනම පිටක දෙකක් තියෙන කුද්දක නිකායට අයිති. පේතවත්තු විමානවත්තු කියලා. ඒවැ තියෙන දේශනා ඇසුරින් මිහිදු මහරහත්තන් වහන්සේව විස්තර කර බණකිව. දැම් බලන්න මේ ලංකාවට ඇවිල්ල දෙවනි වැඩම කරපු දවසේ. අපාය ගැන අහල තියෙනයිට නෙමේ දිවිය ලෝක ගැන අහල විශ්වාස කරපායට නෙමේ. දෙව්ලොව ප්‍රේත ලෝකයක් දිවිය ලෝකයක් ගැන විස්තර කරමින් පේතවත් විමානවත් වලින් දහම් දෙසුව. ඊළඟට සච්ච සංයුක්තේ චතුරාරි සත්‍යය ඇතුළත් දේශන රැසක් තියෙන. ඒ දේශන කීපේම එකතු කරගෙන දහම් දෙසවා ඒවම් ගලපමි. ඒ බණහල් අවසන් වෙනකොට 500ක පිරිසක් අනුලා බිසව ප්‍රධාන සෝවාන් මාර්ග පලේ ලැබුවත් දෙවනි දවසි. දහවල් දානි වලදල අවසන් වෙලා ඒ කියපු බණහල. දැම් මේ බණ කියල අවසන් වෙනකොට මාලිගා විස්සනා බොහෝ පිරිසක් පිරිලා. රජ්ජුරු එලියට ගිහිල බැලුවා මාලිගා වටේට මිනිස්සු විශාල පිරිසක්. ඒ මිනිස්සු කෑකෝ ගහනෝ ගෝසාාවක් අනේ අපිටත් උන්වහන්සකින් බණක් අහනුන අනේ අපිටත් බණපදයක් අහන්නුව අපිට උන්වහන්සේ දකින්න ඕන. ඔබ දන්නවා කලින් දවසේ පොසොන් දවසේ. අර 20000ක පිරිසක් එක්ක තමයි රජ්ජුරුවෝ දඩේ මේ ගිහිල්ල මිස්සක පව්වෙදි බණයහුයි. දැම් මේ අය ඇවිල්ල හැම තැනම මේ කතාව
ගෙවල් දොරවල් ඥාතීන්ට හිතවතුන්ට එක දවසට හැම තැනම පැතිරිලා ඔන්න හෙට මාලිගාවට උදේ වඩිනෝ අහසින් වැඩම කරලා තිය ධර්මාසෝක රජ්ජුරුවන්ගේ පුට්‍රාත්නේ බුදු හාමුදුරන්ගේ ශ්‍රාවකයෝ එතකොට දැන් මේ වගේ කතාවක් යනකොට මිනිස්සු ආසයි දකින්න බණහන්න බොහෝ පිරිසක් මාලිගාව ඉස්සරහ ඒ වෙලාවේ රජ්ජුරුව බැලුවා මාලිකාව ඉදිරියේ නම් ඉඩ කඩ මදි බණ කියන්න රජ්ජුරුවන්ට මතක් වුණා හොඳ ඉඩ තියෙන තැන රජ්ජුරුවන්ගේ ඇත්තුයින් ඇත්ගාල එදා හැඳින්වේ ජෝතිය වනය කියල පිංහතුනි අද අනුරාධපුර ජේතවන මහා සෑය අනුරාධපුරේ තින විශාලම චෛත්‍ය රුවන්වැලි සෑයටත් අඩිය විශාල මේ ජේතවන චෛත්‍ය ඉදිවෙලා තියෙන්නේ මිහිදු මහරහත්තන් වහන්සේදා සාමාන්‍ය මනුස්්‍යයන්ට මුලින්ම බණ කියපු තැන රජ්ජුරුවන්ගේ ඇත්ගාල පිහිටි තැන රජතුමා ඇත්තු ටික ඉවත් කරලා පොළොව සුද්ධ පවිට්ට කරලා ඉක්මනට මණ්ඩපයක් හිටි කෙරෙව අනබෙර කරුවන් පිටත් කරා මිනිස්සු ඒක රාසී කරා එතන්ට මිහිදු මහරහත්තන් වහන්සේ ඇතුළු රහතන් වහන්සේලා පිරිස මාලිගාවේ දං ගෞරුවෙන් එතන්ට වඩම්මගෙන ගියා පෙරහරි අර මණ්ඩපේ මත ධර්මාසනය වඩාහිඳවලා රජ්ජුරුවම ආරාධනයක් කරා ස්වාමීනී මේ මගේ රටවැසිය ඔබවහන්සේ මේ උතුම් ධර්මය මගේ රටවැසියන්ටත් කරුණාවෙන් දේශනා කරන සේක්වා කිය මිහිදු මහරහතන් වහන්සේට ඔන්න දෙවනි දවසේ දවල් තමයි සාමාන්‍ය රටවැසියන්ට රටේ මිනිස්සුන්ට බණ කියන්න ලැබුණ මිහිදු මහරහතන් වහන්සේ මුල් කරගත්තේ දේවදූත සූත්‍ර මජ්්‍යම නිකායට අයිති සූත්‍රයක් මජ්්‍යම නිකායි තුන්ගෙන පොතේ සඳහන් වෙනවා දේවදූත සූත්‍රය නිරය ගැන අපේ බුදුරජාණන් වහන්සේ දිවසිම් බුදුවැසිම් බලල දේශනා කරපු දේශනා අකුසල් කරලා කෙනෙක් නිරේට වැටුනට පස්සේ අපායෙන් අපායට වැටි වැටි නිරේ තුළ දුක්විදින ආකාරය තමයි දේවදූත සූත්‍රය සඳහන් වේ මෙන්න මේ දේශනාව විස්තර කරමින් සාමාන්‍ය මිනිස්සුන්ට බණකිව දැන් හිතන්න මිහිදු මහරහතන් වහන්සේ දේවදූත සූත්‍රයෙන් බණ කියන්නේ ලංකාවේ අපාය පිළිගත්ත පිරිසකට නෙමේ ඒ වෙනකොට අපාය කියන්නේ මොකක්ද අපාය කොහෙද තියෙන්නේ මොන වගේ ඔය මොකවත් අහලවත් නැති සාමාන්‍ය මනුස්්‍යයන්ට නිරේ ගැන විස්තර කරමින් මිහිදු මහරහතන් වහන්සේ මේ දේශනාව කරලා චතුරාරි සත්‍ය ඇතුළත් දේශනාව කරන 500ක් දෙන එතනදී සෝවා නාදී මාර්ග පල්ලබන දැන් ඔන්න අනුලාබිසෝ ප්‍රධාන එතන 500ක් තරම් පිරිසයි මෙතන පිරිසයි දහසක් දෙන හවස් වෙනකොට එතනත් ඉඩ මදි වුණා කියන ඒ තරම් පිරිසක් දැන් හැම තැනින් මෙන ආරංචියට අනේ අපිටත් බණහන්න ඕන අපිට ඇහෙන් නෑ කිය ඉඩ මදී එතන රජතුමා කල්පනා කරා රජ්ජුරුවන්ගේ උයන මහ මෙවුණාවියන හොදට ඉඩකඩ තියෙන ලස්සන වනයක් උද්‍යානය රජතුමා ඉක්මනට රාජ බටය යොදෝලා එතන මණ්ඩපයක් හදල මිනිස්සු රාත්‍රී කාල එතන්ට එකතු කරා මිහිදු මහරහතන් වහන්සේ ඇතුළු පිරිස එතන්ට වඩම්මගෙන ගිහිල්ලා සාමීනී මෙතන හොඳ ඉඩ කඩතින ඔබහන්සේ මෙතන ඉදම් බණ කියමු කියලා රාත්‍රී දේශනාව එතන කරේ ඒත් අපාය ගැන කරපු දේශනාවක් මහාවන්සේ සඳහන් වෙනවා බාල පණ්ඩිත සූත්‍රයෙන් එතනති දහම් දෙසවා කියලා බාල පණ්ඩිත සූත්‍ර කියන්නේ නිරේ ගැන සඳහන් වෙන දේශනාව එතනදි බණහලත් 500ක පිරිසක් සෝවාන් පලට පත්වෙන දැන් ඔබ හිතන්න මිහිදු මහරහත්තන් වහන්සේ ලංකාවට වැඩම කරලා අපේ රටේ මිනිස්සුන්ට මේ අපාය බය කෙනෙක්ව පිනට කුසලයට ධර්මයට නැඹුරු කරේ අකුසලයට අපායට බය ඇති කරවල එදකොට තමයි අපාය ගාමි අකුසල් වලින් මිදෙන්නේ කොහොම හරි මං මේ අපායෙන් සතරාපායෙන් බේරෙන්න්න ඕන කියලා කුසලේ වඩනවා ධර්මයට යොමුුවෙන දැන් එදා රාත්‍රී දැන් රෑ බෝවුණ මේතු මහරහතන් වහන්සේ ඇතුළු පිරිසට රජ්ජුරුවකි අනේ ස්වාමීනි දැන්නම් කරුවල වැටල රෑවෙලා ඔබහන්සේලා දැන්නම් අර මිස්සක පව්වට කැලේට වඩින්න එපා මගේ උයනෙම වැඩඉන්න මං ඔබහන්සේලාට පහසුකං හදනවා කියලා මහමේ වුණා උයනේ වැඩඉන්න පහසුකන් සැලැස්සු මිහිදු මහරහතන් වහන්සේ ඇතුළු මේ රහතන් වහන්සේලා පිරිසේදා රාත්‍රි දෙවනි දවසිද මහමේ වුණා උයනේ
වැඩ සිටිය. තුන්ගනි දවසේ ලංකාවට වැඩම කරලා රජතුමා උදේ පාන්දර උන්වහන්සේලාට ගිලම් පසත් අරගෙන රාජකී පිරිසත් එක්ක මහමෙවුණ උයනට ඇවිල් අහනවා ස්වාමීනී රාත්‍රී සැපසේ නින්ද ගියාද. ඔබහන්සේලට මැසි මදුරුවන්ගෙන් පීඩාවල් ඇති වුණාද ඔබහන්සේලා සැපසේ වැඩ සිටියද. මිහිඳු මහරහතන් වහන්සේ කෙන රජතුමනි අපි ඒ රාත්‍රී සැපසේ වැඩ හිටිය. ඒ වෙලේ රජතුමාට සිතුවිල්ලක් කෙනවා මේ වගේ උයනක් උන්වහන්සේලාට සුදුසුද. කැපද අහනව ස්වාමීනි ඔබහන්සේලාට මේ වගේ උයනක් පිළිගන්න සුදුසුද. මිහිඳු මහරහතන් වහන්සේ කියනවා රජතුමනි අපේ බුදුරජාණන් වහන්සේ වැඩ සිටිද්දී බිම්බිසාර කියලා රජ කෙනෙක් තමන්ගේ රාජකීය උයන බොහොම ලස්සන උයනක් තමයි පළවෙනියටම බුදු හාමුදුරන්ට ආරාමයක් කරන්න පූජ කරේ. කොටි සෙනසුන් හදල මේ උයන තමයි ආරාමයකට පූජ කර ඒ තමයි වේල්ුවනාරාම. මේ වේලුවන පූජාව ගැන විස්තර කරමින් මිහිඳු මහරහතන් වහන්සේ රජ්ජුරුවන්ට බණකිවෝ. රජතුමාගේ හිත පැහැදිලා සාධු කාරදීල කෙනො සාමීනී එහෙමනං අද මම මගේ රාජකීය උයන බිම්බිසා රජ්ජුරුව වේලුවනේ පූජ කරා වගේම මං බුද්ධ ශාසනයට පූජ කරනවා කියලා රජතුමාගේ මංගල හස්තිය පසුපස රන් අගුලක් කැටගහලා සීමා මායින් ලකුණු කරවලා පැන් කෙන්ඩියකින් ශ්‍රී හස්තයට පැන් වඩලා ඒ භූමිය බුද්ධ ශාසනයට පූජා කරන. පිංහතුනි ඔය මහමෙවුනා භූමිය මහමෙවුනා උයන පිහිටි පිම්බිම පෙර බුද්ධ ශාසනවලත් කකුසඳ කෝනාගමන කාශ්‍යප කියන බුද්ධ ශාසනවලත් ඒ භූමියම පෙර බුද්ධ ශාසනවලට පූජාවෙච්ච භූමිය. මිහිඳු මහරහතන් වහන්සේ එතන වැඩ සිටිමින් දින පතාම බණහන්නෙන බොහෝ පිරිසකට බණකිව. මාසයක් වගේ ඇතුළත 60 දෙනම බණහලවුතු මරහත්තයට පත්වෙන. පළවෙනි මාසය අවසන් වෙනකොට වස්කාලේ හැසල පෝයෙන් තමයි වස් ආරම්භුවෙන්. වස් සූපනායකක් කන්දකය කියල මේ වස් සමාදන්වීම ගැන විනේ සඳහන් වෙන දේශන කොටස රජතුමා ඇතුළු පිරිසට මිහිඳු මහරහතන් වහන්සේ දේශනා කර. වස් සමාදන් වෙන හැටි. ඒ වෙලාවෙ රජ්ජුරුවෝ උන්වහන්සේලාට විවේකෙන් වස්කාලෙ ගත කරන්න මිහින් තලේ ගල්ලෙන් 68ක් සුද්ද පවිට්ට කරලා වස් ආරාධනා කර අදාපිකින අට සැටලේ ඒ ගල්ලෙන් වල වස්කාලෙ වැඩ ඉඳලා වස් පවාරණින් පස්සේ ආයමත් ධර්ම ප්‍රචාරය සිදු කර. ඔය විදියට තමයි සම්බුද්ධ ශාසනයේ මේ ලංකාභූමි ස්ථාපිත වෙල්. ඊළඟට අර අනුලා බිසෝ ප්‍රධාන බිසෝවරුන්ට පැවිදි භාවයට පත්වෙන්න වුවමනාව ඇති වෙලා අවසර ඉල්ලද්දේ මිහිඳු මහරහතන් වහන්සේ කියනවා කාන්තාව පැවිදි කරන්න නම් සංගමිත්තාව ඇතුළු රහත් භික්‍ෂුණීන් පිරිසක් දමතිවින් වඩම්මන්නට වෙන. ඒ සමගම ජයශ්‍රී මහ බෝධිය දක්ෂිණ සාකාවත් වඩම්මන්. අන්නේ ගමනෙ තමයි ජයශ්‍රී මහා බෝධීන් වහන්සේගේ දක්ෂිණ සාකා වඩම්මන්. පිංහතුනි පෙර බුදුවරුන් බුද්ධත්වයට පත්වෙච්ච. ඒ මහා බෝධයේ දක්ෂිණ සාකාව පිහිටි තැනම අනුරාධපුර මහමෙවුනා වයනේ අපේ බුදුරජාණන් වහන්සේ බුද්ධත්වයට පත්වෙච්ච ජයශ්‍රී මහා බෝධයේ දක්ෂිණ සාකාවේදා පිහිටිය. ඒ බෝධීන් වහන්සේ පිහිටනකොට මහපොලෝ පවා කම්පාවනා කියෙන්. පිංහතුනි බුද්ධ ශාසනී මේ ලංකාභූමි ස්ථාපිත වෙන්නේ ආකාරයට. මහා බෝධයේ දක්ෂිණ සාකාව පිහිටිය භික්‍ෂු භික්‍ෂුණී සඟ පිරිස මේ භූමිය පහළ වුණා ධර්මය මේ ලංකා භූමිය ව්‍යාප්ත වන. විටිං විට නොයෙක් ආක්‍රමණ අපි දන්න අපේ ඉතිහාසම අවුරුදු 2000 ගානක ඉතිහාසය ආපස්සට බලාගෙන යනකොට නොයෙක් විදි අධිරාජ්‍යවාදී කුමන්ත්‍රණ ආක්‍රමණ ඊළඟට නොයෙක් ව්‍යසන වසංගත බැමිනිතියා සාය වගේ විශාල නියග දුර්භික්ෂ කාල මේ මොන තරන් කරදර විපත්තාවත් අපේ රටේ ශ්‍රී ලාංකය සාමීන් වහන්සේලා දිවිහිමියෙන් ලංකාභූමිය බුද්ධ ශාසනයේ එදා පටන් අද දක්වා ආරක්ෂා කරගෙන එන්න විශාල කැපකිරීමක් කරලා තිය. තිය නිසා පිංහතුනේ අපට පොසොන් පෝය වැදගත් වෙන්නේ මෙන්න මේ කියන කාරණා කීපයක්ත් එක්ක. ඒ නිසා අපිට මිහිදු මහරහතන් වහන්සේ නිසා තමයි
බුදුරජාණන් වහන්සේගේ ඒ උතුම් ශ්‍රී සද්ධර්මය ලංකා භූමි අපිට ලැබෙන්. අන්නේ නිසයි අප මිහිදු මහරහතන් වහන්සේ අනුබුදු මිහිදු මහරහතන් වහන්සේ කියලා උන්වහන්සේ විශේසිෙන් ගෞරවෙන් අපි හඳුන්න. අන්නේ නිසා මේ උතුම් පොසොන් පුන් පොහෝ දවසේ. අපි මිහිදු මහරහතන් වහන්සේව සිහි කරලා අපි උන්වහන්සේගේ ගුණ නිතර සිහි කරන්නට ඕන. අපි දන්න අපි බොහෝ වෙලාවට මේ බුද්ධ ශාසනයේ සැරියුත් මුගලන් අග්‍රශ්‍රාවකයන් වහන්සේලා 80 මහා ශ්‍රාවකයන් වහන්සේලා වෙනුවෙන් වන්දනාමාන කරන. ඒ වගේ මයි මිහිදු මහරහතන් වහන්සේ වෙනුවෙන් ශ්‍රී ලාංකික අපි විශේසිෙන් උන්වහන්සේව සිහි කරලා වැඳුම් පිදුම් කරන්නට ඕන. තුනුරුවන් උදෙසා බුදු හාමුදුරු ශ්‍රී සද්ධර්මය ආර්ය මහා ශ්‍රාවක සංගරත්නය කෙන තුනුරුවන් අපිට ලැබිච්ච වටිනාම මානික්‍ය ත්‍රිවිධ රත්නය. අන්නේ නිසායි තුනුරුවන් තුළ දිවිහිමේ තුනුරුවන් ගැන සද්ධාවට හානි නොකරගෙන දිවිහිමියෙන් සද්ධාව රැකගෙන මේ ධර්මය තුළ මොන කරදර විපත් ඇති වුණා. වසංගත රෝගයනවා නොයෙක් වියසනයනවා ගංවතුර විපත්වෙනවා නොයෙක් කරදර බාධා විපත් කාලෙන් කාලෙට ඇතිවෙන. හැබැයි මොන කරදර විපත්තාවත් ඔබ ඔබේ සද්ධාව රැකගන්න. ඔබ ඔබේ ගුණ ධර්මටික රැකගන්න සීලාදී ගුණ ධර්මටික රැකගන්න. ඔබ ධර්මය තුළ ආරක්ෂාවෙන්. ඔබට පෝය දවසකට පන්සලට ගිහිල්ලා සිල්ගන්න බණහන්න අවස්ථාව නැත්න. ඔබ ගෙදරයි දං හරි බණහන්න. ඒ අහන ධර්මය නුවනින් විමසන්න. අප්‍රමාදීව ධර්මය දියුණු කරගන්න ධර්මය අවබෝධ කරගන්න මහන්සිගන්න. ඒ පිණිස ඔබ හැම දෙනාටම. අද මේ පොසොන් පුන් පොහෝ දවසේ මේ උතුම් ධර්මාණු ශාසනාව ඔබ හැම දෙනාටම ධර්මාවබෝධය පිණිසම ආශිර්වාදයක්ම වේවා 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 කියල අපි ආශිර්වාද කරනු. ආකා සට්හාච බුම්මට්හා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක් කන්තු ලෝක ශාසනං ආකා සට්හාච බුම්මට්හා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක් කන්තු දේශනං ආකා සට්හාච බුම්මට්හා දේවානාගා මහිද්දිකා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරන්රක් කන්තු ත්වං සදා. හැම දිනාටම සම්මා සම්බුදු සරණයි.